Golden Beauty Store එකට The Balance brand එකේ ලොකු රේන්ජ් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි බලමු මේ ප්‍රොඩක්ට්ස් ඔයගොල්ලන්ගේ ස්කින් ටයිප් එක අනුව කොහොමද මැච් වෙන්නේ කියලා. ඉස්සෙල්ලාම මම කියන්නම් ගොඩක් අයට ලොකු ප්‍රශ්නයක් තියෙනවා මේ අයි ඒරියා එකේ ගැටලු ගොඩාක් තියෙනවා. ඉතින් අයි ඒරියා එකේ ගැටලු වලට මෙන්න මේ ප්‍රොඩක්ට් එක ගොඩාක් හොඳයි. ඔයගොල්ලන්ගේ ඇස් වටේ අඳුරු බවක් තියෙනවා නම්, ඒ වගේම ඇස් ගිලුණු ස්වභාවයක් තියෙනවා නම්, ඒ වගේම පුංචි පුංචි රැලි වැටීම් තියෙනවා නම් ඔයාලට මේක යූස් කරන්න පුළුවන්. මේකේ ඉන්ග්‍රීඩියන්ට්ස් ගත්තොත් විටමින් C, ඒ වගේම කැෆේන්, පෙප්ටයිඩ් වගේ ගොඩාක් හොඳ ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි මේකට ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ. ඉතින් ඊළඟට අපි බලමු The Balance brand එකේ කොලජන් සීරම් එක. මේකේ ප්‍රධාන වශයෙන්ම කොලජන් සහ ගෝල්ඩ් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ගොඩාක් හොඳ රිසල්ට්ස් ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ස්කින් එකේ පුංචි පුංචි රැලි වැටීම්, ඒ වගේම ෆයින් ලයින්ස් තියෙනවා නම් ඒවා නැති කරගන්න පුළුවන්. ඒ වගේම ලස්සන ස්මූත් ස්කින් එකක් ගන්න පුළුවන්. හොඳ ෂයිනි ලුක් එකක් ගන්න පුළුවන්. සති දෙකක් වගේ කාලයක් තුළ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ස්කින් එකේ ලස්සන පෙනුමක් ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි බලමු The Balance brand එකේ නියාසිනමයිඩ් සීරම් එක. ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේ පිම්පල්ස්, පිම්පල් මාක්ස්, ඒ වගේම ඩාර්ක් ස්පොට්ස් ගොඩාක් දෙනෙක්ගේ තියෙනවා. ඉතින් සෙටාෆිල් සෙරාවී වගේ ගොඩාක් හොඳ මිලෙන් වැඩි බ්‍රෑන්ඩ් එකකට යන්න අකමැති කෙනෙක්ට සහ අපහසු කෙනෙක්ට ඔයාලට පුළුවන් මෙන්න මේ බැලන්ස් බ්‍රෑන්ඩ් එකේ නයිසිනමයිඩ් සීරම් එක ගන්න. ඔයගොල්ලන්ගේ ස්කින් එකේ පොඩි පොඩි බ්ලෙමිෂස් තත්ත්වයන් තියෙනවා නම් පිම්පල් මාක්ස් වලට ගොඩාක් හොඳයි මේ ප්‍රොඩක්ට් එක. ඔයගොල්ලන්ට සති දෙකක් වගේ කාලයක් තුළ ගොඩාක් හොඳ රිසල්ට්ස් මේ ප්‍රොඩක්ට් එකෙන් ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි බලමු මෙන්න මේ විටමින් C serum එක. මේකත් ගොඩාක් දෙනා අතර ගොඩාක් ප්‍රසිද්ධයි. ස්කින් ලයිට්නින් වලට මෙන්න සීරම් එකක් තමයි මේක. විටමින් C 5% ප්‍රතිශතයක් ඇඩ් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට අන්ඊවන් ස්කින් ටෝන් එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ පැහැදිලි සමක් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ස්කින් කලර් එක වැඩි කර ගන්න පුළුවන්. ඒ වගේම ඩාර්ක් ස්පොට්ස් තියෙනවා නම් ඒවා රිමූව් කරලා ලස්සන ස්කින් එකක් ගන්න පුළුවන්. සති 4ක් වගේ කාලයක් යූස් කළොත් ඔයගොල්ලන්ට ගොඩාක් හොඳ රිසල්ට් එකක් මේකෙන් බලා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු මේ The Balance brand එකේ එන හයලුරොනික් ඇසිඩ් සීරම් එක. මේක ප්‍රධාන වශයෙන්ම එන්නේ ඩල් ස්කින් එකක්, ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක්ට. ඒ කියන්නේ වයසට වඩා වයස පෙනුමක් නම් ඔයාගේ මුහුණේ තියෙන්නේ. ඔයාට පුළුවන් මෙන්න මේ ප්‍රොඩක්ට් එක යූස් කරලා බලන්න. 2%ක ප්‍රමාණයක් හයලුරොනික් ඇසිඩ් ඉන්ක්ලූඩ් වෙලා තියෙන නිසා ඔයගොල්ලන්ගේ ස්කින් ටෙක්ස්චර් එක හොඳට පෝෂණය කරලා හොඳ පෙනුමක් ලබා දෙනවා. හොඳ හයිඩ්‍රේෂන් එකක්, ඒ කියන්නේ හොඳ තෙතමනයක් ලබා දෙනවා. ඔයගොල්ලන්ගේ ස්කින් එකට තරුණ පෙනුමක් ලබා දෙනවා. ස්කින් එක ස්මූත් කරනවා. සති 4ක් වගේ කාලයක් ඇතුළත මේ ප්‍රොඩක්ට් එකෙනුත් ඔයගොල්ලන්ට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඊළඟට මං කියන්නම් The Balance brand එකේ එන AHA BHA 10 minute treatment serum එක ගැන. මේකත් ඇත්තටම ඔයගොල්ලන්ගේ ස්කින් එක ලයිට් කරගන්න, බ්‍රයිට් කරගන්න පුළුවන් ගොඩාක් හොඳ ට්‍රීට්මන්ට් එකක්. AHA 10%ක ප්‍රමාණයක් සහ BHA 2%ක ප්‍රමාණයක් ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඒ වගේම ග්ලයිකොලික් ඇසිඩ්, සැලිසිලික් ඇසිඩ් වගේ ඉතාමත් මිලෙන් ඉහළ හොඳ ඉන්ග්‍රීඩියන්ට් මේකට ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ගේ ස්කින් එක බ්‍රයිට් කරගන්න අවශ්‍ය නම් ඔයගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න පුළුවන්. සති දෙකක් තුළ ඔයගොල්ලන්ට හොඳ රිසල්ට්ස් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ බැලන්ස් රේන්ජ් එකට අලුතින් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ ප්‍රොඩක්ට්ස් ටික. මෙතන කොලජන්, ඒ වගේම විටමින් C, හයලුරොනික් ඇසිඩ්, රෙටිනෝල් කියන සීරම්ස් වර්ග හතරම තියෙනවා. ඉතින් මේ ප්‍රොඩක්ට් එකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ කොලජන් සහ පෙප්ටයිඩ්. මේකෙන් ඔයගොල්ලන්ගේ ස්කින් එකේ තියෙන ෆයින් ලයින්ස්, ඒ වගේම ස්කින් එකේ තියෙන වයස්ගත පෙනුම අඩු කරලා හොඳ ලස්සන පැහැදිලි සමක් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ විටමින් C එක. මේ ප්‍රොඩක්ට් එකේ විටමින් C 12%ක ප්‍රතිශතයක් අන්තර්ගත වෙලා තියෙන නිසා ඔයගොල්ලන්ගේ ස්කින් එක බ්‍රයිට් කරගන්න ඉතාමත් ඉක්මනින් පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ලස්සන පැහැපත් ග්ලෝවිං ස්කින් එකක් ලබා ගන්න අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න. ඇත්තටම මේකෙන් ගොඩාක් හොඳ රිසල්ට්ස් තියෙනවා. ඔයගොල්ලන්ගේ ඩාර්ක් ස්පොට් රිමූව් කරලා අන්ඊවන් ස්කින් ටෝන් එකක් මේ ප්‍රොඩක්ට් එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි හයලුරොනික් ඇසිඩ් සහ සෙරමයිඩ් අන්තර්ගත වෙලා තියෙන මෙන්න මේ සීරම් එකෙන් ඔයගොල්ලන්ගේ ස්කින් එකට ගොඩාක් හොඳ මොයිස්චරයිස් ගතියක් ගන්න පුළුවන්. ඒ වගේම ලස්සන තරුණ පෙනුමක් ඔයගොල්ලන්ගේ ස්කින් එකට ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු මෙන්න මේ සීරම් එක මොකද්ද කියලා. මේ තමයි රෙටිනෝල් සහ හයලුරොනික් ඇසිඩ් අන්තර්ගත වෙලා තියෙන සීරම් එක. මේ ප්‍රොඩක්ට් එකෙන් ඔයගොල්ලන්ගේ මුහුණේ තියෙන පුංචි පුංචි රැලි වැටීම් ඉවත් කරලා ලස්සනම ලස්සන පැහැදිලි සමක් ඔයගොල්ලන්ට මේකෙන් ලබා ගන්න පුළුවන්. ළමයි මං ඔයගොල්ලන්ට කලින් හඳුන්වා දීපු මෙන්න මේ රේන්ජ් එකට වඩා ප්‍රතිඵල ඉතාමත් වැඩි මෙන්න මේ රේන්ජ් එකේ. නිව් ෆෝමියුලා එකකින් සහ මෙන්න මේ අලුතෙන් ඇවිත් තියෙන මෙන්න මේ ප්‍රොඩක්ට් රේන්ජ් එක ඩබල් බූස්ටර් ප්‍රොඩක්ට් රේන්ජ් එකක්. ඔයගොල්ලන්ට ඉතාමත් හොඳ රිසල්ට්ස් ලබා ගන්න මේ ප්‍රොඩක්ට් වලින් පුළුවන්. ඒ වගේම තමයි මේ සියලුම නිෂ්පාදන UK product. ඒ වගේම තමයි මේ හැම ප්‍රොඩක්ට් එකක්ම ඩෙමටොලොජිකලි ටෙස්ට් කරලා තියෙන ප්‍රොඩක්ට්ස්. ඔයගොල්ලන්ට මේ පැකේජින්ග් වල සඳහන් කරලා තියෙනවා සියලුම විස්තර බලා ගන්න පුළුවන්. මේ ප්‍රොඩක්ට් මෝර්නිං ඇන්ඩ් නයිට් වශයෙන් යූස් කරන්න පුළුවන් ඉතාමත් හොඳ රේන්ජ් එකක්. ඉතින් ඔයගොල්ලන්ටත් මේ බැලන්ස් බ්‍රෑන්ඩ් එකේ ප්‍රොඩක්ට්ස් යූස් කරලා ඉතාමත් හොඳ රිසල්ට්ස් ලබා ගන්න ඕනේ නම් අදම මට මැසේජ් එකක් දාන්න 078 70 73 790 නම්බරයට..